ආයිබෝන් වලට සුබ දවසක් කුසලා සිම්පල් ලයිෆ් මගේ YouTube channel එකෙන් ඔයාලට අද ගොඩක්ම රස අලුත් රෙසිපි එකක් තමයි අරන් ඇවිත් තියෙන්නේ. ඉතින් පැණි පාටට මේක ඉතාමත්ම රසට හදා ගන්න පුළුවන්. පැණි දාන්න ඕන නැහැ. සීනි වලින් තමයි අද මම මේ හැදුවේ මේ. ඉතින් කීරි පැණි අලුව එකක් කියලා කියන්න පුළුවන් මේක. ඉතින් අලුව සාමාන්‍ය අලුව කන්න නැති අය වුණත් මේක ඉල්ල කයි අපේ ගෙදර ඉන්නෙත් අලුව කන්න නැති අය. නමුත් මේක බේරන්න බැරි වුණා. හැමතිස්සෙම ඉල්ලනවා හරිම රසයි කියලා. ඉතින් මේක ගොඩක් soft එකට හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට කරදර වෙන්න ඕනේ නැහැ මේක හයිවේ කියලා නිවාඩු පාඩුව නිවි හැනහිල්ල මේක දාලා තුනී කරලා කපා ගන්න පුළුවන් කරදරයක් නැහැ. ඉතින් මේක හරියටම හදන විදිය මම ඔයාලට කියලා දෙනවා. අපි යමු දැන් වීඩියෝ එක බලන්න. ඉතින් මෙතන තියෙනවා තෙත කැකුළු හාල් පිටි ග්‍රෑම් 500ක්. ඔයාලගේ මනින්න ගන්න හුණ්ඩුවෙන් කැකුළු හාල් සාමාන්‍ය පුරවලා දෙකක් දාලා පෙඟෙන්න තියලා ඊට පස්සේ ග්‍රයින්ඩ් කරලා කැකුළු හාල් පිටි ගෙදර හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් කඩෙන් ගන්න. මෙතන තියෙන්නේ සීනි තියෙනවා ග්‍රෑම් 300ක්. ඒ වගේම උකු මිටි පොල් කිරි තියෙනවා මිලිලිටර් 500ක්. හොඳට උකු මිටි පොල් කිරි ගන්න. ඒ වගේම ටිකක් වේරුණු ගෙඩියකින් පොල් කිරි මිරිකලා ගන්න. ඊට පස්සේ රස කරගන්න තමයි මේ කජු මද ටිකක් මම කෑලි කරලා අරගත්තේ. ඊට පස්සේ අපි පිටි ටික බෙද ගන්න ඕනේ. ඉතින් මේ වගේ භාජනයක් තියලා ටිකක් රත් වෙන්න ඇරලා දෙත හාල් පිටි ටික දාලා මේ විදිහට හැඳි ගාගෙන මේක බෙද ගන්න ඕනේ. මේක ටිකක් වෙලා යනවා බෙදෙන්න. සාමාන්‍යයෙන් ගොඩාක් ගින්දර සැර වැඩි කරගන්න නැතුව මීඩියම් සයිස් එකට මධ්‍යම ප්‍රමාණයට ගින්දර සැර තියාගෙන මේක බෙද ගන්න. ඉතින් මේ පිටි බෙදනකොට වලට තේරෙනවා ලොකු සැහැල්ලුවක් දැනෙනවා හැන්දට. ඒ කියන්නේ දෙපැත්තෙන් විසි වෙන්න වගේ යනවා, දූවිල්ල වගේ වෙනවා. ඒ වගේම අත පොඩ්ඩක් අල්ලපුවම ගොඩාක් රසණයක් දැනෙනවා. ඒ වගේම පිටි අතරින් හැමතැනින්ම දුම් යන්න ගන්නවා. එතකොට තමයි මේක හරියටම බෙදිලා කියලා අපිට හිතන්න පුළුවන්. එතකොට ලිප ඔෆ් කරගන්න. එහෙම නැත්නම් ලිපෙන් අයින් කරගන්න. දුඹුරු පාට කරගන්න එපා. මේ ප්‍රමාණයට බෙද ගන්න. දූවිල්ල වගේ එනකම් බෙද ගන්න. දැන් හරි පිටි ටික මම නිවෙන්න තියුවා. ඊට පස්සේ නිවෙන්න තියලා ඒක හලා ගන්න ඕනේ. මොකද කැට කැට වෙනවා බෙදෙනකොට. ඊට පස්සේ අපි කැරමල් එකක් හදා ගන්න ඕනේ. මම නැවත භාජනයක් ලිපේ තියලා ඒකට සීනි මේස හැඳි 3ක් දා ගන්නවා. අර කප් දෙකේ තියෙන සීනි ගන්න එපා. මේ වෙනමම සීනි මේස හැඳි 3ක්. ඉතින් සීනි මේස හැඳි 3ක් පුරවලා දා ගන්න ඕනේ. මොකද එතකොට තමයි අපිට මේකේ ලස්සන පාට ගන්න පුළුවන්. ඉතින් ගින්දර සැර ගොඩාක් වැඩි කරගන්න නැතුව මේක මේ විදිහට කැරමල් කරගන්න. මේ විදිහට හොඳ පැණි පාට ආවහම මම වතුර ටිකක් එකතු කරලා කැරමල් එක දිය කරගන්නවා. ටිකක් වෙලා ලිපේ තියලා ඊට පස්සේ ලිපෙන් අයින් කරලා ඒකත් මම නිවෙන්න තියුවා. ඉතින් දැන් මේ වැඩෙත් හරි. ඊට පස්සේ මම භාජනයක් ලිපේ තියලා ඒකට පොල් කිරි ටික දාගත්තා. මම ඔයාලට කිව්වා හොඳ උකු මිටි පොල් කිරි ගන්න කියලා. ඉතින් ඔයාලා වේලුණු පොල් ගෙඩියක් ගාලා අරගෙන ඒක බ්ලෙන්ඩ් කරලා අරගන්න. රස්නේ වතුරෙන් බ්ලෙන්ඩ් කරලා පළවෙනි සැරේ කිරි ටික අරගන්න. ඊට පස්සේ මම මේ දාගන්නේ සීනි ටික. සීනි ග්‍රෑම් 300. ඊට පස්සේ මේක මේ විදිහට ටිකක් හැඳි ගගා සීනි ටික දිය කරගන්න. ඊට පස්සේ මම මේ එකතු කරන්නේ කැරමල් එක. හදාගත්ත කැරමල් එක මේකට එකතු කරන්නේ. දැන් ඉතින් මේක හැඳි ගගා හොඳට උකු කරගන්න ඕනේ. ගොඩාක් ගින්දර සැර වැඩි කරගන්නත් එපා, අඩුම කරගන්නත් එපා. හැමතිස්සෙම ලිප තියා ගන්න ඕනේ සාමාන්‍ය ප්‍රමාණයෙන්. ඉතින් මේ විදිහට උතුරනවා. 3-4 සැරයක් උතුරනකම් මේක උකු කරගන්න. පත්පැණි කරන්න එපා. එතකොට අලුව එක ගල් වෙයි. මේ විදිහට උතුරලා උඩට එනවා. ඔයාලා උතුරලා යන්න දෙන්න එපා. මගෙත් ටිකක් ගියා. වීඩියෝ කරද්දි දැක්කේ නෑ. මේ පැත්තෙන් චුට්ටක් හැරුණා. ඉතින් මේක පත්පැණි කරගන්න එපා. ඒ කියන්නේ නූල් ඇදෙන සයිස් එකටම උකු කරගන්න එපා. සාමාන්‍යයෙන් විනාඩි 20ක් ලිපේ තියලා සාමාන්‍ය ගින්දරේ තියලා හැඳි ගගා මේ විදිහට ටිකක් උකු කරගන්න. ඊට පස්සේ දැන් හරි මම මේකෙන් ටිකක් අයින් කරගන්නවා. මොකද අපිට හදිස්සියේ පැණි මදි වුණොත් එහෙම එකපාරට ඔක්කොම දාලා දාගන්න. මම කෝප් එකට භාගයක් විතර අයින් කරලා ඊට පස්සේ මම ලුණු ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම කජු මද ටික එකතු කරගන්නවා. ඊට පස්සේ ඔයාලට තියෙනවා නම් දාගන්න වැනිලා ටිකකුත්. එනසල් කුඩු ටිකක් උනත් ඔයාලට මේ වෙලාවේ එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ හොඳට තව ටිකක් මේක ලිපේ තියලා උතුරව ගන්න. දැන් හරි මම මේක නිවෙන්න තිව්වා. ඊට පස්සේ ඔන්න පිටි ටික හලාගත්තා මම. පිටිවල ටිකක් කැට හිටලා මොකද නිවුනහම පිටි කැට හයි වෙනවා. මම ඒක ග්‍රයින්ඩර් කප් එකට දාලා ග්‍රයින්ඩ් කරගෙන ඇවිල්ලා හලාගත්තා. එතකොට ඒ හයිය කැට අපිට හීනියටම කුඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ අලුව එක තුනී කරන තැටියට පිටි ටිකක් දාලා හොඳට තුනී කරගන්නවා. ඊට පස්සේ මම උඩින් දාගන්න පිටි ටිකක් අයින් කරගන්නවා. අලුව එක තුනී කරලා උඩින් දාගන්න. ඊට පස්සේ මේ පැණි මිශ්‍රණය ටික ටික දාලා
පිටි ටිකට දාලා ටික දාලා මේක හොඳට අනා ගන්න ඕනේ. ඉතින් මේක දැන් නිවිලා තියෙන්නේ. ඒ කියන්නේ ගොඩාක් ඇල් වතුර වෙන්නම නිවෙන්න ඕන නැහැ. සාමාන්‍යයෙන් අත දාන්න පුළුවන් සයිස් එකට නිවා ගන්න ඕනේ. ඊට පස්සේ මේක ටික දාලා මම හැන්දෙන් කලවම් කරනවා. ඔක්කොම එක සැරේ වක් කරගන්න යන්න එපා. අපිට එතකොට අදිසියෙ මදි වුණොත් වැඩි වුණොත් පදම හොයාගන්න බැරි වෙනවා. ඒ හින්දා ටික දාලා මේක කලවම් කරගන්න. ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. මේකේ දිය ගතිය වැඩි වුණොත් එහෙම නැවත ලිපේ තියලා පොඩ්ඩක් මද ගින්නේ හොඳට මේ පිටි මිශ්‍රණය හැඳි ගගා තව ටිකක් තියාගන්න. එතකොට ඒ දිය ගතිය අඩු වෙනවා. ඉතින් පැණි මදි වුණොත් එහෙම අපි අරන් තියාගත්ත කෝප්පේ තියෙනවනේ ටිකක්. ඒක දාගන්න පුළුවන්. ඒකයි මම ටිකක් අයින් කරගන්න කිව්වේ. දැන් හරි. මම ඊට පස්සේ මේක දාගන්නවා මේ තැටියට. දාලා හොඳට තුනී කරගන්න ඕනේ. මේ විදිහට තුනී කරගන්න. ඉතින් උඩින් පිටි ඉහා ගන්න. පිටි ඉහලා මේ විදිහට තුනී කරගන්න. තුනී කරගෙන අවශ්‍ය විදිහට වලට කෑලි කපා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම ගොඩාක් රසයි මේ අලුව රෙසිපි එක. ඔයාලා හදලා බලන්න. මම මේ විදිහට කෑලි කපා ගත්තා. ඉතින් ඔන්න දැන් හරි. ඉතින් සාමාන්‍යයෙන් අපි මීගමු අලුව කියලා හදනවා. ඒකට දාන්නේ පැණි විතරයි. නමුත් අද මම මේකට කිරිත් දැම්ම හින්දා මේක ගොඩක්ම රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මගේ වීඩියෝ එක හොඳ නම් බලලා ලයික් එකක් දාලා අදහසක් ලියන්න. ඒ වගේම subscribe කරපු නැති කෙනා නම් subscribe එකක් දාලා එකතු වෙන්න. ගිහින් එන්නම් සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.